નવમા કેટીએ एक दस नौ हतलिस अटवासरेदी एक सज्जातिंग संविधान जगत साम हमुदा क्रियावली आरंभ कला ए विविध रटवल मुहन देने युद्ध में तत्पयन गेटु मेडे पावत्वा ए रटवल तिरसार साम्यक स्थापित किरी में अरमुनिन मेवन विट सामसादक हमुदावे समस्त बलैनिय निलैंदुम सहित सिबलुन अनुदास नवसिय पस दिनिक समकिन एक लक्ष एकलोस दहस पंसिय दुलस दिनिकुगिन समन्विताय ईट सिविल भटेन दुलस दहस नवसिय तीस दिनिक सह स्वेच्छा सिबलुन एक दस दिसिय अनु हतर दिनिकु एतुलत बव दिदहस दहाट वसरे जगत संविधान यूरोपीय रटवल नियोजने अतर इंडिया पाकिस्तान सह बांग्लादेश सिबुलुन अट दहस बेगिन जगत साम හමුදාවට අයත් මේ අතර ශ්‍රී ලංකාවේ හමුදා සෙබළුන් 600 දිනක පමණ ජගත් සාම හමුදාවේ ක්‍රියාන්විතවල යෙදෙනවා ජගත් සාම හමුදාවේ නඩත්තුව වෙනුවෙන් වාර්ෂිකව ඩොලර් බිලියන 6.7ක් වැය වෙනවා මේ වන විට එක්සත් ජාතීන්ගේ ජගත් සංවිධානය බරපතල ණය අර්බුදයකට මුහුණ දී සිටින බව ඉන්දියාවේ ප්‍රවෘත්ති නාලිකා රැසක් ඊයේ වාර්තා කර තිබුණා එහි දැක්වෙන්නේ එක්සත් ජාතීන්ගේ සංවිධානය සාමසාධක කටයුතු වෙනුවෙන් විවිධ රටවලට ඩොලර් බිලියන 3.6ක් ණය වී ඇති බවයි इन डॉलर मिलियन 38ක හිඟ මුදලක් ඉන්දියාවට ගෙවිය යුතු බවත් මේ ණය මුදල පිළිබඳ ඉන්දියාව දැඩි අවධානය යොමු කර ඇති බවත් එම වාර්තා වැඩිදුරටත් සඳහන් කර තිබෙනවා අපි දැනට ඔබෙන් සමුගන්න